සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා DSL Guide YouTube channel එකට ඔයාලා හැමෝම Amazon affiliate marketing video series එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි ඔයාලට මේ අරගෙන ආවේ. මම ඔයාලට පළවෙනි වීඩියෝ එකෙන් හඳුන්වලා දුන්නා parler කියලා social media platform එකක්. අන්න ඒ ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද ඔබෙන් මතක් කරනවා අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඒ වගේම තමයි අනිත් අයට බලන්න share කරන්න කියලා. ඉතින් අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඔයාලට පේන්නේ මේ මම ක්‍රියේට් කරගත්ත account එක. Twitter account එකට ගොඩක් සමානයි මේක. ඉතින් අපි බලමු කොහොමද මේකේ account එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් පොඩි විස්තරයක් කියන්න ඕනේ මේ parler platform එක අලුත් platform එකක් නෙමෙයි මේක ටිකක් පරණ platform එකක්. ගොඩක් අය අලුත් social media platform එකක් කියලා හඳුන්වන්නේ. ඒ වුණාට මේක පරණයි ටිකක්. ඉතින් අපිට මේ හරහා පුළුවන් හොඳ traffic එකක් ලබා ගන්න අපේ kit site එකේ promote කරන product වලට ඒ හරහා අපිට හොඳ earning එකක් ලබා ගන්න හැකි. ඉතින් මුලින්ම බලමු කොහොමද කියලා අපි මේ parler කියන platform එකේ account එකක් create කරගන්නේ. ඔයාලට පුළුවන් Google එකේ ගිහලා search කරන්න parler.com කියලා. ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එයි. මෙතන තියෙනවා create a new account කියලා. අන්න ඒකට click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මුලින්ම මෙතෙන්ට ඊමේල් ඇඩ්‍රස් එක ලබා දෙන්න. ඊට පස්සේ නැවතත් එන ඊමේල් ඇඩ්‍රස් එකම ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන පාස්වර්ඩ් එක ලබා දෙද්දි මෙන්න මේ මම උදාහරණයක් වශයෙන් මෙතන සඳහන් කරලා තියෙන විදිහට ඔයාලා කැමති විදිහට පාස්වර්ඩ් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙන්න මේ P වලට පාස්වර්ඩ් එක ලබා දෙනකොට ලබා දෙන්නේ මෙන්න මේ ආකාරයට. නැත්තම් ඔයාලට account එක ක්‍රියේට් කරගන්න අමාරු වෙනවා. ඊට පස්සේ තියෙන මෙන්න මෙතන next කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ account එක create කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේකේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ traffic එක කොහොමද කියලා. global rank එක මෙන්න මේ වගේ පෙන්වන්නේ, country rank එක මේ වගේ. ඉතින් ටිකක් පහළට ගියාම මේ වගේ බලාගත්ත හැකි visitors ලා මිලියන 1.87ක ප්‍රමාණයක් මේක විසිට් කරලා තියෙනවා මේ platform එකේ. ඒ වගේම තමයි වැඩිම විසිටල ප්‍රමාණයක් මේකට පැමිණෙන්නේ United States වලින්. අනිත් ඒවා වගේම ඉතින් 77.79ක විසිටල ප්‍රමාණයක් මේ platform එක යූස් කරනවා ඔයාලට. ඉතින් මේ හරහා පුළුවන් ඔයාලගේ affiliate marketing වලට හොඳ traffic එකක් ලබා ගන්න. ඒ වගේම තමයි ඔයාලගේ kit site එකේ ඔයාලා promote කරන product වලට හොඳ traffic එකක් ලබාගෙන හොඳ earning එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ account එක create කරගත්තට පස්සේ ඔයාලා profile වලට යන්න. profile වලට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලගේ profile එක ඔයාලට edit කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය cover image, profile image, name එක, user name එක සහ මෙන්න මෙතෙන්ට ඔයාලට පුළුවන් ඔයා ගැන විස්තරයක් සඳහන් කරන්න අකුරු 200කට අඩු. save කියන tab එකට click කරාම මේ ඔයාලා ලබා දුන්නු details save වෙනවා. ඉතින් අපි බලමු කොහොමද කියලා. මේකේ මෙන්න මේ අපි kit site එකේ promote කරන product එකක් post එකක් විදිහට මේ parler platform එකේ post කරන්නේ. parler කියලා මෙතන මේගොල්ලෝ සඳහන් කරන්නේ මේකේ post එකක් කියන අදහස තමයි මෙතනින් ලබා දෙන්නේ. මෙන්න මෙතන උඩ තියෙන ඔයාලට බලන්න පුළුවන් parler කියලා. අන්න ඒකට click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් ඔයාලා මෙතන නිකම්ම link එකක් දාන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාලා බ්ලොක් කළා දායි මේ platform එකෙන් ඔයාලා බ්ලොක් කරයි ඔයාලගේ account එක. ඉතින් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද කියලා මේක හරියටම නිවැරදිව post එකක් post කරන්නේ. ඔයාලගේ kit site එකට ගියාම ඔයාලා මේකේ create කරගත්ත kit ටික බලාගත්ත හැකි. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන share කියලා තියෙනවා. අන්න එතන click කරන්න. එහෙම ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Twitter, Facebook, pin කියලා තුනක් තියෙනවා. ඒකෙන් Twitter කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ link එක බලා ගන්න පුළුවන්. ඔයාලගේ kit site එකේ link එක. ඉතින් මෙතෙන්ට ඔයාලට පුළුවන් තව අවශ්‍ය විස්තරයක් තියෙනවා නම් ඒක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන tweet කියන තැන click කරන්න තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති tweet එකේ අපි post කරපු post එක add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන පහළ තියෙනවා ඊතලයක් වගේ උඩට අන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ copy link to tweet කියලා තියෙනවා. අන්න ඒක click කරාම ඔයාලගේ මෙන්න මේ link එක copy වෙනවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මේ parler කියන එකට.
මුලින්ම ඔයාලට පුළුවන් මෙතන description එකක් ලබා දෙන්න. ඔයාලා ප්‍රොමෝට් කරන එහෙමත් නැත්නම් මේකේ ක්‍රියේට් කරගන්න පෝස්ට් එකට අදාළ description එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන image එක icon එක ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට අවශ්‍ය image එක select කරගන්න. ඊට පස්සේ ඒක මෙතෙන්ට add වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ Twitter account එකේ මෙන්න මෙතනින් අපි ඇවිල්ලා copy කරගත්ත link එක මෙන්න මේ parler එකේ මෙන්න මේ post එකේ මෙතෙන්ට add කරගන්න. ඒ හරහා ගිහිල්ලා අවශ්‍ය කෙනෙකුට මේ item එක buy කරන්න පුළුවන්. එතකොට ඔයාලගේ Amazon account එකට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මෙතන යට parler කියන තැන ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ post එක මෙන්න මේ ආකාරයට create වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේ people to follow කියන තැන ක්ලික් කරගෙන ඔයාලට අවශ්‍ය අය මෙතනින් follow කරන්න මෙන්න මේ ආකාරයට. ඒ වගේම තමයි ඔයාලට තවත් අවශ්‍ය නම් මෙන්න මෙතන උඩ search bar එකේ මෙන්න මේ ආකාරයට type කරාම ඔයාලට අදාළ category එකට අදාළ post මෙන්න මේ ආකාරයට පහලින් බලාගත්ත හැකි. ඉතින් ඔයාලට ඉන්නේ ඒ අයවත් මෙන්න මේ ආකාරයට follow කරන්න. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේ parler එක තුල වැඩ කරන්නේ. ඒ වගේම තමයි ඔයා අනිවාර්යෙන් follow කරනකොට US country කියයි follow කරන්න බලන්න. මොකද එයාලා තමයි ගොඩක් Amazon එකේ online භාණ්ඩ මිලදී ගන්නේ. ඔන්න විදිහට තමයි මේ parler එකේ වැඩ කරන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන් register වෙනකොට අර මම කියපු විදිහට password එක ලබා දෙන්න. නැත්නම් ඔයාලා register වෙන්න අමාරු වෙනවා. ඔයාලා promote කරන product වල post මේකට add කරන්න AliExpress එකේ වුණත් පුළුවන්. වීඩියෝ එක අවසන් කරන්න කලින් වෙනදා වගේ මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාලට මොනියම් හෝ ගැටලුවක් තියෙනවා නම් පහල comment section එකේ comment කරන්න පුළුවන්. මම reply එකක් දාන්නම්. ඒ වගේම තමයි වීඩියෝ එක අනිත් අයට බලන්න share කරන්න කියලා. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.